හෙලෝ කොහොමද ඔයාලට? ඉතින් මං ඔයාලත් එක්ක කතා කරන්න අද මං එකතු කරගන්නවා ඔයාලා හැමෝම දන්න චරිතයක්. ඒ තමයි රංගි රාජපක්ෂ. මේ දවස්වල ITN එකේ රැට් කියලා ඩ්‍රාමා එකක් යනවා. ඒකේ මනීෂා කියන චරිතයකට පණ දෙනවා මේ රංගි අක්කා. ඉතින් රංගි අක්කේ මට කියන්නකෝ ඔයා ඔයාගේ චරිතේ කොහොමද දකින්නේ? මගේ චරිතේ. ඒ කියන්නේ මනීෂා. ආදරේ වැඩියෙන්ම දැනෙන්නේ කාටද? ලොකු ආදරයක් තිබිලා ඒක නැති වුණ කෙනෙකුට. ඉතින් ඒ නැති වෙච්ච ආදරේ හිස්තැනක් දරාගෙන ආදරේ හිස්තැන පුරවන්න try කරන කෙනෙකුට ඒ වෙනුවෙන් ඕනම දෙයක් කරන්න පුළුවන්. මුළු ලෝකයක් එක්කම වුණත් සටන් කරන්න පුළුවන්. ඒ වෙනුවෙන් තමන්ව නැති කරගන්නත් පුළුවන්. ඉතින් මනීෂා හදන්නේ මනීෂා ආදරේ වෙනුවෙන් ඇපේට තියන්නේ තමන්වමයි. ඉතින් ඔහොම තමයි මනීෂාගේ ආදරය සහ මනීෂාගේ කතාව පටන් ගන්නෙ. ඉතින් මනීෂා සාධාරණයිද නැද්ද කියලා තීරණය කරන එක ඔයාලට අයිති දෙයක්. අපි බලමු රැට් ඩ්‍රාමා එකෙන් මනීෂාට ඉස්සරහට මොකද වෙන්නේ කියලා. ඉතින් රංගි අක්කා කිව්වා වගේම මනීෂා සාධාරණයක් කරයිද කියලා බලන්න සෑම සති අන්තයකම ITN එකේ රැට් ඩ්‍රාමා එක බලන්න. එතකන් ගිහින් එන්නම්. බයි.